ආයුබෝවන්. මිරිස්ස පැත්තේ යන්න ඉන්න ඔයාට ඉන්න හිතෙන තැනක් තමයි මේ අරගෙන ආවේ. මිරිස්ස බීච් එක පේන දුරින් තියෙන මේ බජට් ප්ලේස් එකේ රූම් 7ක් තියෙනවා. ඩබල් රූම් 5යි ෆැමිලි රූම් 2යි. AC නන් AC room මෙතනින් ලබා ගන්න පුළුවන් ඔයාගේ බජට් එකේ හැටියට. ඉතින් මේ තැන තමයි Surya guest house Mirissa. Mirissa beach එකට ළඟින්ම තමයි මේ ගෙස්ට් හවුස් එක තියෙන්නේ. විදේශිකයන් බහුලව ගැවසෙන ප්‍රදේශයක් තමයි මේ මිරිස්ස කියන්නේ. ඉතින් මේ අවට රූම් වල මිල ගණන් ඉතාමත්ම අධිකයි. ඒ වුණාට මෙතන රුපියල් 3000 ඉඳලා රූම් ඔයාට ගන්න පුළුවන්. මෙතන නෝමල් රූම් එකක් රුපියල් 3000 ඉඳලා තියෙනවා. ඒ වගේම AC room එකක් රුපියල් 5000 ඉඳලා තියෙනවා. මේ ඔයා දකින්නේ ෆැමිලි රූම් එකක්. කිං සයිස් බෙඩ් එකක් ෆැමිලි රූම් එකක තියෙනවා. හොඳ ඉඩකඩක් තියෙනවා මේ රූම් එකක. සාමාන්‍ය රූම් එකක තියෙන සියලුම දේවල් මෙයාලා අපිට දීලා තියෙනවා. ඒ වගේම හරිම පිරිසිදුව අලංකාරව මේ රූම් එක ඇරේන්ජ් කරලා තියෙනවා මෙයාලා. ඒ එක්කම ෆ්‍රී වයිෆයි දීලා තියෙනවා. මෙතන නවතිලා ඉන්න ඔයාට කෑම බීම වගේම අවශ්‍ය අනිකුත් සියලුම දේවල් පහසුවෙන් ලබා ගන්න පුළුවන් මේ අවටින්. මේ රූම් එකේ කුඩා බැල්කනියකුත් තියෙනවා. හොට් වෝටර් එක්ක ඉතාමත්ම පිරිසිදු හොඳ ඉඩකඩක් තියෙන බාත්රූම් එකක් තමයි අපිට ලැබෙන්නේ. මෙතන නවතින ඔයාට මිරිස්ස වෙරළට, ගිරාගලට පයින්ම යන්න පුළුවන්. ඒ වගේම කොකනට් ට්‍රී හිල් එකට කිලෝමීටර් 1ක් දුරින්, වේල් වොචින් යනවා නම් කිලෝමීටර් එකහමාරක් වගේ දුරින් තමයි මෙතන තියෙන්නේ. ඔයාට කතා කරලා අවශ්‍ය විදිහට වෙන් කරගන්න පුළුවන් මෙතනින් රූම් එකක්. ඔයාගේ බජට් එකට ගැලපෙන විදිහට මේ රූම් එකක් ඔයාට ලබා ගන්න පුළුවන්. ඔයාට නිഷ്කලංකව නිදහසේ ගත කරන්න පුළුවන් සුපිරි තැනක් තමයි මේ තැන. මෙන්න මේ නම්බරයට කතා කරලා ඔයත් මේ තැන බුක් කරගන්න. එහෙනම් ගිහින් එන්න. ජය වේවා ඔයාලට.